හරි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ අපි 25 වෙනි ප්‍රශ්නේ කල්ලි ඩේටාබේස් එකට අදාළ මෙච්චර දවසක් කතා කරගෙන ආපු. ඉතින් මේ 25 වෙනි ප්‍රශ්නේ තමයි අනුව ප්‍රශ්න හතරක් හම් වෙලා තියෙනවා මෙතනදී. ඒ වගේම මෙතන ඩේටාබේස් එක ඕපන් කරලා තියෙනවා. ඉතින් අපි කියවල බලමු මොකද පළවෙනි ප්‍රශ්නේ කියන්නේ කියලා. මෙතනදී කියනවා find the average obtained the first term mathematics subject. ඉතින් මේ mathematics කියන subject එකේ පළවෙනි වාරේ average එක හොයන්න කියලා කියනවා. ඉතින් හරියම සරලයි. අපි ඒක මෙතනින් ගහමු. අපි දැන් මම මෙහෙම type කරන් යන්නම්. select avg average කියන්න ඔන්න ඔය avg කියන එක සමය open and close brackets දෙක භාවිත කරලා මෙන්න මේ section එකෙන් තමයි අපි average එක හොයන්නේ. ඉතින් ඊළඟ බ්‍රැකට් ඇතුළට මට දෙන්න ඕන ඇවරේජ් එක ගන්න අවශ්‍ය කරන කොලම් නේම් එක. ඉතින් මම මේක මේ විදිහට දෙනවා. ඊළඟ සුපුරුදු පරිදිමයි කිසිදු වෙනසක් නැහැ. ඊට පස්සේ දෙනවා from ඊළඟ දෙන්න තියෙන්නේ අපේ table name එක. ඒක තමයි student underscore exam underscore mark underscore report. මෙන්න මේකෙන් table එකෙන් තමයි ගන්න යන්නේ. ඊට පස්සේ මම කරන්නේ inner join කරනවා subject table එක subject on student and මේ table name එක මේ table එක student dot මේක subject id එක equal ද කියලා බලනවා. dot id එක ඊළඟට නැවතත් inner join කරනවා. අපි ඊළඟ අපිට අවශ්‍ය කරන්නේ term එක නිසා මම ගන්නවා exam underscore term. මෙන්න මේ table එක. ඊට පස්සේ මේක on බලනවා exam මෙන්න මේ table එක dot මේක equal කියලා බලනවාම exam underscore term කියන table එකේ id එකට right. ඊට පස්සේ දෙනවා අපි condition එක where මෙතනදී කියලා තියෙනවා subject එක mathematics. ඒක දෙනවා subject dot subject name එක equal වෙන්න ඕන mathematics වලට. මෙන්න මේ විදිහට. ඊට පස්සේ නැවතත් and ඊළඟට exam term කියන මේ table එකේ term name එක බලමු. term name එක මොකක්ද දීලා තියෙන්නේ? first term. ඉතින් first term හරි. ඊට පස්සේ මෙච්චරයි. අපි මේක execute කරලා බලමු. right. ඔයාලට බලා ගන්න පුළුවන් අපේ average එක මේ විදිහට 71.84 කියලා එනවා අපේ average එක. මම කෝඩ් එක පහළට කඩන්න ඔයාලට බලා ගන්න ලේසි වෙන්න. ඉතින් දාන්න ඊළඟ join table එක මෙතනින් දාන්න. ඊට පස්සේ condition එක මම පහළට ගන්නවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් පැහැදිලිව කෝඩ් එක කොහොමද වෙලා තියෙන්නේ කියලා. ඉතින් පළවෙනි ප්‍රශ්නෙට දාලා අපිට ගන්න තියෙන මේ රිසල්ට් එක මේක තමයි මේ කියලා තියෙන එකේ. ඉතින් මේක ඕනනම් පුළුවන් ඉතින් මෙතනින් ඕනනම් as එකක් දාලා අපි ගමු mathematics underscore avg average කියලා දීලා මේ execute කරොත් mathematics වල avg කියන නම ක්‍රියේට් වෙනවා. අපිට මේක මේ විදිහට ගන්න පුළුවන්. ඉතින් ඔක තමයි පළවෙනි ප්‍රශ්නෙට දාලා කරන මේ කෝඩ් එක. බලමු දෙවෙනි ප්‍රශ්නේ. find the average obtained the second term single subject. හරිම සරලයි, කරන්න දෙයක් නැහැ. අපි මේක අයින් කරමු අවශ්‍ය නැති නිසා. මෙතනින් තියෙන්නේ අපි ඒක copy කරලා ගමු. subject වලට ගිහිල්ලා data වලට ගිහින් මෙන්න මේක copy කරලා ගන්න. මෙතෙන්ට ගියා මේක paste කරා. ඊළඟට කියනවා first term නේ second term second term
ඉතින් මේක එක්සිකියුට් කරමු 87.875 කියලා තමයි අපේ ඇවරේජ් එක එන්නේ. දෙවෙනි ප්‍රශ්නෙත් හරියි. තුන්වෙනි ප්‍රශ්නේ බලුවොත් find the average of marks obtained by Sachitra Wickramasinghe student in all subjects in the examination held on 27/10 කියලා කියනවා. ඉතින් මෙන්න මේ සචිත්‍ර වික්‍රමසිංහ කියන කෙනාගේ all subject වල average එක ගන්න කියනවා. මෙන්න මේ date එකට තියපු examination එකෙන්. මේකත් හරියම ලේසි. සුපුරුදු විදිහටම මේ කරන් ආපු විදිහටම වෙන්න ඔයාගේ සචිත්‍ර වික්‍රමසිංහ කියන කෙනාගේ first name එක සහ last name එක විදිහට මේ විදිහට දීලා තමයි අපිට ගන්න තියෙන්නේ. ඊට පස්සේ සැලෙන් අපි එකත් කරලා බලමු. මම මෙතෙන් ටයිල්ලා මේ විදිහට මේ කෝඩ් එක අයින් කරගන්න සම්පූර්ණයෙන්ම. හරි. දැන් මම මෙතනින් කෝඩ් එක ටයිප් කරන්න පටන් ගන්නවා. මෙතනත් අපි average එක දාගමු. marks කියන table එකේ from ඉදාමු student underscore exam underscore mark underscore report කියන table එකේ select average mark කියන column එකෙන් from student exam mark record ඊට පස්සේ join student ඊට පස්සේ අපි කරන්න වෙන්නේ inner join student කියලා table එක දාලා අපි මේව ගන්නවා අරගෙන ඊළඟට දානවා student dot index number එක equal to බලනවා student exam mark record කියන වෙන්න මේ table එකේ dot index number එකට ඊට පස්සේ inner join අපි ඊළඟට ගමු මොනවද ගන්න තියෙන්නේ subject එක ගන්න ඕන term එක ගන්න ඕන දැන් දාමු subject එක subject on subject dot id එක equal to බලනවා මේකේ dot subject එකට ඊට පස්සේ inner join කරනවා exam underscore term කියන table එක on exam underscore term dot id එක equal to කරනවා student exam mark report table එකේ එන්න මේකට ඊට පස්සේ table එක හරි දාමු condition එක එයා student dot බලමු first name එක equal වෙන්න ඕන and student dot last name එක equal වෙන්න ඕන නම් දෙක ගමු සචිත්‍ර වික්‍රමසිංහ මෙන්න මෙතන and වික්‍රමසිංහ මෙතන right and ඊළඟ එක exam underscore dot මේකේ date එක date එක equal වෙන්න ඕනේ මොකක්ද දීලා තියෙන්නේ 20/7/10 මම මේ කොපි කරලා එන්ට දාන්නවා අපි දැන් රන් කරලා බලමු හරි අපේ null value එකක් තමයි එන්නේ ඒකට හේතුව තමයි මෙන්න මේ date එක ඉතින් මේ date එක ප්‍රශ්න දීලා තිබ්බට අපේ database එකේ නැහැ ඉතින් ඒකට අවශ්‍ය කරන date එකක් බලුවොත් අපිට තියෙන්නේ මෙන්න මේක ඉතින් අපි මේක දාලා දැනට බලමු හරි මම ඒක දැනට ටෙස්ට් කරගන්න මෙතෙන්ට දාන්නම්
මෙන්න මේ විදිහට දාලා රන් කරලා පෙන්නන්න. ඔයාලට බලන්න පුළුවන් ඇවරේජ් මාර්ක් එක 62.41333 ඔය විදිහට යනවා අපේ ඇවරේජ් මාර්ක් එක. ඉතින් ඕක තමයි අපේ ප්‍රශ්නෙට උත්තරේ. නමුත් ප්‍රශ්න දීලා තියෙන්නේ මෙන්න මේක. ඉතින් ඒකට දාලා ගත්තොත් අපිට කලින් වගේ රිසල්ට් එකක් නම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊළඟට තියෙන අවසාන එක arrange the marks obtained by the all student class A in the first term ascending order. මෙතන ගන්න කියන්නේ class A අයව first term එක කියලා කියනවා. subject එකක් ගැන සඳහනක් නැහැ. එතකොට හරි එතකොට අපිට ඕනනම් පුළුවන් මම මේ කෝඩ් එක එඩිට් කරලා පෙන්නන්නම්. මේ කන්ඩිෂන් එකම සම්පූර්ණයෙන් අයින් කර ගන්නවා. ඒ වගේම අපිට අවශ්‍ය වෙන මේ සබ්ජෙක්ට් මේ ටේබල් එකක්. ඉතින් මට මේ සබ්ජෙක්ට් ටේබල් එකත් මට මෙතන අයින් කර ගන්න පුළුවන්. වැඩක් නැහැ. ඒකත් නෝ මේ විදිහට අයින් කර ගන්නවා. අයින් කරලා ඊළඟට මම කරන දේ ඊළඟට ක්ලාස් ටේබල් එක ඉමේජ් ජොයින් කර ගන්නවා. ඒ වෙනුවට ක්ලාස් on ඉදාමු student underscore exam underscore mark underscore report dot ප්‍රශ්න පොඩ්ඩක් බලමු. ස්ටුඩන්ට්ස් ලාගේ තමයි ගන්න කියන්නේ. එතකොට මේක වෙනස් වෙන්න ඕනේ. මම මෙතන දෙනවා ස්ටුඩන්ට් ටේබල් එකෙන් මම ගන්නවා ක්ලාස් ID එක equal කරනවා මෙන්න මේ ක්ලාස් ටේබල් එකෙන් ක්ලාස් ID එකට. ඊට පස්සේ යන කන්ඩිෂන් එක එයා කන්ඩිෂන් එක බලමු අපි students of class A first term කියලා කියනවා. එතකොට class dot class name එක ගත්තොත් equal වෙන්න ඕනේ 11 A and ඊළඟ ගන්න exam underscore term කියන table එකෙන් exam name එක අද දීලා තියෙනවා. බලමු first term හරි equal බලනවා FIRST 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 term මෙන්න මේ විදිහට ඊළඟට දෙනවා order by මෙතනින් order by column name එක දෙන්න ඕන mark ASC assembly. හරි දැන් මම මේ execute කරන්න. හරි ඔයාලට බලන්න පුළුවන් average mark එක මේ අදාළ details වලට 72.9225 කියලා තමයි අපේ average mark එක මෙතනදී හම්බෙන්නේ. ඉතින් ඔයාලට කෝඩ් එක පැහැදිලි ඇති කියලා මම හිතනවා. මෙතනදී මේකත් ඕනම පහකට දාන්න. හරි දැන් පැහැදිලිව පේනවා. ඉතින් බොහොම සරලයි මේ ප්‍රශ්න හතරෙම ගියේ එකම විදිහේ ටයිප් එකක්. හරිම ලේසි. ඉතින් එහෙනම් මම 25 වෙනි වීඩියෝ එක මම ඉතින් අවසන් කරනවා. 26 වෙනි වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ඔයාලා හැමදෙනාටම සුබ දවසක්.